Hi, මම Nayomi Thakshila. මම අද එකතු වෙලා ඉන්නේ Hello Ladies My Room Tour segment එකත් එක්ක. මම අද ඔයාලට පෙන්වනවා මගේ room එක. මගේ room එක මම කොහොමද තියාගෙන ඉන්නේ, මම මොනවද පාවිච්චි කරන්නේ හැම දෙයක්ම. හැබැයි ඊට කලින් Hello Ladies YouTube channel එක subscribe කරන්න ඕනේ. එන්න. මේ තියෙන්නේ මගේ ඇඳ. මම මේ දවස්වල ඔයාලගේ ගෙදරට පద్මාවතී විදිහට එන්න ලෑස්ති. මේ තියෙන්නේ ඒ ස්ක්‍රිප්ට් එක. අඳුන්ගේ තමයි නාට්‍ය. මේ තියෙන්නේ කියලා මේ දවස්වල කියවන්නේ මේ ස්ක්‍රිප්ට් එක. ඒකට තමයි ලෑස්ති වෙන්නේ. ඒක විශේෂිත චරිතයක්. අම්මා කෙනෙක්ගේ චරිතයක්. ඉතින් ගොඩක් මහන්සි වෙනවා මම ඒ නිසා. මේ තියෙන්නේ මම මේ දවස්වල කියවන මේ දවස්වල නෙමෙයි මම නිතරම කියවන පොතක්. ගොඩක් ආසයි මම මේ පොතට කියවලා ආය මාසයක විතර ගියාම ආයෙත් කියවනවා. ඒ තරම් මම හරි ආස කරන පොතක්. මේ ඉන්නේ මගේ තනියට ඉන්න කෙනා. මම එයාට ගොඩක් කැමතියි. කොච්චරද කැමතියි කියලා කියනවා නම් කොළඹින් පිට දවස් 2කට වඩා වගේ ඉන්නවා නම් මම මෙයාවත් අරගෙන තමයි යන්නේ. එතකොට මේ තියෙන්නේ මගේ වතුර බෝතලේ. ගොඩක් වෙලාවට මම හිතලම වතුර බොනවා. ගෙදර ඉන්නවා නම් මේකෙන් බෝතල් 2ක් විතර බොනවා. ෂූටින් ගියාම නම් හැබැයි එකක් විතර වගේ තමයි කැවෙන්නේ. ඔයාලා වතුර බොන්න ගොඩක්. හරි. දැන් මම ඔයාලට පෙන්නන්නම් මගේ ආසම කරන දේවල් තියෙන තැන. මේ තියෙන්නේ මගේ ජීවිතේ නාට්‍ය වලින් මට ලැබිච්ච ඉස්සලාම සම්මානය. යෞවන සම්මාන වලින් තමයි මේ නාට්‍ය ලැබුණේ. හිනා වෙලා මිනිත්තුවක් නාට්‍ය, වේදිකා නාට්‍ය, දිගු නාට්‍ය. අකිලය තමයි අධ්‍යක්ෂණය කරේ. ඉතින් 2015 අවුරුද්දේ මගේ ජීවිතේ වෙනස් කරපු නාට්‍යයෙන් ලැබිච්ච සම්මානය තමයි මේ. මම හරි ආදරේ. හරි. ඊළඟට තියෙන්නේ මගේ ජීවිතේ තවත් වෙනස් කරපු අවස්ථාවක්. මේ 2019 අවුරුද්දේ සුමති සම්මාන වලේ ජනප්‍රියම නිලිය විදිහට ලැබිච්ච සම්මානය. මගේ ජීවිතේ හැරවුම් ලක්ෂයක්. හරි ආදරෙන් මම තියාගෙන ඉන්නේ. හරි. ඊළඟට මගේ ජීවිතේ වෙනස් කරපු එක ස්ථානයක් තමයි ටවල් හෝල් නාට්‍ය හා රංගකලා පාසල කියලා කියන්නේ. ඉතින් මගේ සම්මාන ලැබුණාට පස්සේ මගේ නාට්‍ය පාසලෙන් මට ඩග්ලස් මට අගයීමක් කරලා මේ තිළිණය ලබා දෙන්න. ඉතින් ඩග්ලස් සර්ට මේ වෙලාවේ ස්තුතිවන්ත වෙන ගම මේකත් මතක් කරනවා. හරි. ඊළඟට මේ තියෙන්නේ මම මේ දවස්වල බලන ෆිල්ම්ස් ටික. වෙන තව ෆිල්ම්ස් ගොඩාක් තියෙනවා. මේ තියෙන්නේ මේ දවස් ටිකේ බලන ෆිල්ම්ස් ටික. මම හරි ආසයි ෆිල්ම්ස් බලන්න. මම ගොඩාක් ඒ වගේ කියන්නේ නාට්‍යයට ගොඩාක් දේවල් මම රියැක්ෂන්, ඇක්ටිං හැම දෙයක්ම මම ෆිල්ම්ස් වලින් ගොඩාක් දේවල් ඉගෙන ගන්නවා. ඒ නිසා මම ගොඩාක් ෆිල්ම්ස් බලන්න හරි ආසයි. ඒ වගේම බලනවා. මේ තියෙන්නේ මම සාමාන්‍යයෙන් කියවන පොත් කැම්පස් එකේ ටීචින් වලට අදාළ පොත්. මෙතන තියෙන්නේ මගේ ඉස්කෝලේ මට ලැබිච්ච සම්මානයක්. ස්වර්ණපාලි බාලිකා මහාවිද්‍යාලයේ ඇගයීමක් කරලා දීපු සම්මානයක්. හරි. දැන් මම ඔයාලට පෙන්නන්නම් මගේ ඩ්‍රෙසින් ටේබල් එක. මේ තියෙන්නේ මට Instagram page එකකින් ලැබිච්ච ෆොටෝ එකක්, ටැග් එකක්. එතකොට මේ තියෙන්නේ මම ආසම කරන පර්ෆියුම් ටික. මේක තමයි මම වැඩිපුරම ආසමත්. මේක විශේෂ කෙනෙක් තමයි දෝනි. මම පස්සේ කියන්න. හරි. එතකොට මේකේ තියෙනවා මුදු. මම ආසයි මුදු දාන්න. නිසා ඒ ටිකත් මම ළඟ තියාගෙන ඉන්නවා. කොයි හරි අධ්‍ය හදිස්සියක දඩබඩ ගාලා දාගෙන යනවා. එතකොට මේ තියෙන්නේ මම ආසම කරන දෙයක්. විශේෂම කෙනා තමයි මට මේක දුන්නේ. ෂූටින් අරගෙන වෙන කොයි හරි යද්දී අනිවාර්යෙන් මම මේක දාගෙන තමයි යන්නේ. ඔයාලා දැකලා ඇති ෆොටෝස් වල තියෙනවා. හරි. මේ තියෙන්නේ මගේ වොච්. මම ආසයි වොච් දාන්න ගොඩක් වෙලාවට. ඉතින් එක එක ඇඳුම් වලට පාටින් පාට දාගෙන යනවා. හරි. එතකොට මේ තියෙන මයි කාගේ කී එක මේක තාත්තා තමයි දුන්නේ. එතකොට පර්ෆියුම් ගැන කිව්වා. මේ තියෙන මම ආසම කරන නේල් කලර් එක. මේ තියෙන මගේ ජුවලරිස්. මේ තියෙන මගේ පාවිච්චි කරන දේවල්. අනිත් එක මේ මගේ නයිට් ක්‍රීම් එක, ඩියා ඩයමන්ඩ් එක. ඒ ටික තමයි මෙතන තියෙන්නේ. දැන් මම පෙන්නන්නම් මගේ මම සාමාන්‍යයෙන් එළියට යද්දී ගොඩක් වෙලාවට මම නිකන් ස්ලිපර්ස් තමයි පාවිච්චි කරන්නේ. මේ තියෙන මම ආසම කරන දෙකක්. ඕනෑම එකකට දාන්න පුළුවන් නිසා මම ඒක ගොඩක් වෙලාවට එළියට දාගෙන යනවා. හරි.
මම දැන් පෙන්නන්නම් මගේ කබඩ් එක. මේ තියෙන්නේ බලන්න. හරි. මේකේ තියෙනවා ගොඩාක් දේවල්. මේකේ තියෙන මම වැඩි හරියක්ම ෂූටින් යද්දී අරන් යන දේවල් මේකට ඔක්කොම දාගෙන ඉන්නව නැත්නම් හදිස්සියේ එකක් හරි අමුතු කරනත් එහෙම ආපහු එන්න වෙන නිසා. මේ තියෙන්නේ මං වාහනේ යද්දී අපි ගොඩක් කලාවට ගොඩක් දුර යද්දී වාහනේ යද්දී නිින්ද යනවා. ඉතින් ඒකට මේක මං මතක් කරලාම අරගෙන යනවා. මේ තියෙන්නේ මං ෂූටින් යද්දී අනිවාර්යයෙන්ම අරන් යන දෙයක්. මේකට ගොඩක් දේවල් බඩු දාගෙන යන්න පුළුවන් නිසා මේක අනිවාර්යයෙන්ම අරගෙන යනවා. දැන් පෙන්නන්නම් මේකේ මොනවද තියෙන්නේ කියලා. ගොඩක් දේවල් තියෙනවා. මේකේ සාමාන්‍ය පොඩි මේකප් එකක් දාගන්න ඕන වුණොත් එහෙම පාවිච්චි කරන්න ඕන දේවල් තියෙනවා. මගේ ලිප් කලර් එක තියෙනවා, මස්කාරා, එතකොට හෙයා ඔයිල් එක, පොඩි බේස් එකක් දාගන්න ඕන ඒකට ඕන දේවල් සහ ගොඩක් වෙලාවට අපි දැන් මේ දවස්වල අවුවේ ෂූටින් කරන මේ දවස්වල අවුව රශ්මියත් නිසා මම මේ හෙයා මොකද්ද මේ මගේ ෆේස් ජෙල් එක පාවිච්චි කරනවා අර රස්නෙටයි ඩ්‍රයි වෙන නිසා. එතකොට මගේ මේ තියෙන මගේ ලෙන්ස් ෆොටෝ ෂූට් එකක් වගේ කරොත් එහෙනම් මම රිමෝට් ලෙන්ස් පාවිච්චි කරනවා. මේ තියෙන්නේ මේකප් රිමූව් කරද්දි මම පාවිච්චි කරන ඒවා. ඉතින් ඒ ටික තමයි මේ. හරි. මෙතන තියෙනවා මේ තියෙන මගේ හෙයා ඩ්‍රයර් එක, සන්ග්ලාස් ටික. මෙතනක් තියෙනවා සන්ග්ලාස්. එතකොට මේ තියෙන්නේ මම ෂූටින් යද්දී ගොඩක් වෙලාවට අපි අවුවේ වැඩ කරනවා, මහන්සි වෙනවා. ඉතින් එතකොට බෙහෙත් ටිකක් ඔක්කොම දේවල් තියෙනවා. එතකොට මේකට තමයි මම දාගෙන ඉන්නේ. ගොඩක් වෙලාවට අපි එළියට යද්දී ෆෝන් එක හැම වෙලේම පාවිච්චි කරන නිසා ෆෝන් එක ඕෆ් වෙනවා. ඒ නිසා පවර් බෑන්ක් එක, කේබල්ස් මේ හැම දෙයක්ම මේකේ තමයි මම දාගෙන ඉන්නේ. මේ තියෙන්නේ. ෂූටින් යද්දී අරන් යනවා. මේ තියෙන කේබල් එක එළියටත් ඇවිල්ලා. එතකොට මේ තියෙන්නේ මම පාවිච්චි කරනවා රැට කාලා ලස්සන වෙන්න. ඔන්න රහසක් එක. මේ තියෙන්නේ මගේ හෙයා අයර්න් එක. බඩු ගොඩක් තියෙනවා. ඔන්න දැන්. මේ පැත්තේ තියෙන්නේ මේ ටිකේ තියෙන්නේ මගේ රෙදි. මේ ගොඩක් වෙලාවට මම ෂූටින් යද්දී අඳින ඇඳුම් ටික තමයි මෙතන තියෙන්නේ. මේ පැත්තේ ඉවෙන්ට්ස් වලට අඳින ඇඳුම්, පාටිස් වලට. මේ තියෙන්නේ මම ආස කරන ගවුමක්. ගොඩක් වෙලාවට ෂූටින් යද්දී මම අඳිනවා. ලේසියෙන් ඇඳගෙන යන්න පුළුවන්. එතකොට මම ගොඩක් වෙලාවට ආසයි දිගට අඳිනවා. වැඩිපුරම දිගට තමයි අඳින්නේ. මේ තියෙන්නේ මම දිගට අඳින ආස ගවුමක්. මේක ඔයාලා දැකලත් ඇති. මම ෆොටෝස් වල. මේක නම් මම ෂූට් වලටත් පාවිච්චි කරලා තියෙනවා. මම ආස කරන පාට, අඳින්න ආස පාට මම වැඩිපුර කහ පාට. මේ තියෙන්නේ ආස කරන තව එකක්. ඒ විදිහට තමයි මගේ රෙදි තියෙන්නේ. ඉතින් ඔයාලා ඒ දැක්කේ මගේ රූම් එක. මේ තියෙන අපව බලනවා නම්. හරි. එහෙනම් ආයෙත් දවසක හෙලෝ ලේඩිස් එක හමු වෙමු. බයි.